හැබැයි එතන මට පොඩි මිස් කැල්කියුලේෂන් එකක් වුණා. queen තමයි හැබැයි ඩිෆෙන්ඩ් කරනවා. යාගේ මේ f2 ස්ක්වයර් එම අපිටත් හරි පරිස්සමෙන් ප්ලේ කරන්න. මොකද මේ බිෂප් කපන්නේ අනිවාර්යයි. නැත්නම් queen g7 checkmate. Reading points 2000ක් දවස් 100ක් වීඩියෝ සීරීස් එකේ 5 වෙනි වීඩියෝ එකත් එක්ක ඔය එකතු වෙලා ඉන්න. දැන් අපි අද ආවොහ ගේම් එකක් ප්ලේ කරමු. රයිට් අපිට ලැබිලා තියෙන්නේ ආජන්ටිනා වලින් ඔපනන්ට් කෙනෙක්. ලයනල් මෙසිගේ රට. ඉතින් අපි මෙතනදී d4 අපිට පළවෙනි වතාවට රිප්ලයි එක විදිහට හම්බුණා. අපි ප්ලේ කරමු knight f6 move. රයිට් මගේ ඔපනන්ට් ආපහු ඒ පෝන්ම තව වතාවක් ගමන් කරනවා. ඉතින් මේක අවදක්සරු කරන්න පුළුවන් නැදීමක් නෙවෙයි. බලමට නම් එකම සෙබල දෙවතාවක් ගමන් කරා වගේ. කොහොම හරි මේකට මගේ රියැක්ෂන් එක විදිහට මගේ ප්‍රතිචාරය විදිහට මම c6 move දානවා ඒ පෝන් ඇටැක් කරන්න. රයිට් ඊට පස්සේ දැන් එයාට සපෝට් එකක් හම්බ වෙනවා. අපිට පුළුවන් වුණා මේව කපන්න. එහෙම නැත්නම් කපන්න නැතුව ඉන්න පුළුවන්. ඉතින් මම මෙතනදී තීරණය කරනවා මේව කප. රයිට් ඊට පස්සේ අපිට දැන් මෙයාගෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් knight c3 move එක. ඒතකොට easiest වෙන මෙතන අපිට queen side එකේ pawn majority එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද යාට තියෙන queen side එකේ pawn ලා දෙන්නයි. අපේ d5 එකේ ඉන්න pawn ලා දෙන්න හැරුණාට පස්සේ. ඉතින් මට එක plan එකක් තියෙනවා මේ d5 ඉන්න pawn exchange කරන්න. හැබැයි ඉතින් අපිට development එකට time එකක් හම්බෙන්න. ඉතින් ඒ නිසා මම තීරණය play කරන්න d6 move එක. ideas ගොඩක් තියෙන එකක් bishop d7 දාලා bishop develop කරන සමහර bishop d7 move නැත්නම් අපිට bishop f5 වගේ පුළුවන්. ඊට පස්සේ knight c6 knight c5 වගේ try කරන්න පුළුවන්. ඒ වගේ අපේ king side එකේ රජතුමා කාසා ගන්න ඕන. මම එහෙනම් මගේ bishop develop කරනවා g7 කොරට a1 h8 long diagonal එකට. දැන් අපි බලමු අපේ opponent මෙතනදී මොන වගේ ප්‍රතිචාරයක් දක්වයිද කියලා. right යාගේ ප්‍රතිචාරයේ e4 මම play කරනවා knight b7. දැන් knight ලා දෙන්න connected. එයාගම අපිට මෙතනදී මේ knight pin edge එක ගැන ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද රජතුමා කාසා ගන්න පුළුවන් මේ ප්‍රශ්න ඉවරයි. ඊට පස්සේ මෙයාගේ position එකේදී අපිට පුළුවන් මේ bishop එහෙම kick out කරලා ගන්න. ඒත් ඒ වගේ දෙයකට එකපාරටම යනවද කියලා ප්‍රශ්නයක් එනවා. අපි ඔව් මෙතනදී b6 කොටෙම දුර වෙනවා. අපි මේ push එක කරොත් කවක් නැහැ. අපි එතන play කරමු queen b6 move එක. idea එකක් තියෙනවා queen b6 move play කරන්න. ඒත් ප්‍රදාල මේ bishop අයින් වුණාට පස්සේ අපිට පුළුවන් b2 pawn එක කපලා ජයග්‍රහණය කරන්න. right. මම දැන් queen exchange කරන chance එකක් හම්බ වෙනවා. හැබැයි මෙතන ඊට වඩා forward move එකක් තියෙනවා. මම forward move එකට යනවා. මට queen attack කරන ගමන් මෙතන e4 pawn attack කරන්න පුළුවන්. ඒ වගේම මෙයාට දැන් bishop අයින් කළා check එකක් දෙන්න නැහැ. ඒ හින්දා මම ඒ move එක තෝරගන්නවා. ඒගේ queen attack කරන්න. අපි බලමු මගේ opponent මොන වගේ ඇදීමක් trade කරයිද කියලා. ඒක මේ knight තමයි එයාගේ bishop ආරක්ෂා කරන්නේ. right. එයා තීරණය කරනවා queen දාලා මෙතන මේ e4 pawn ආරක්ෂා කරගන්න. ඒ ගොඩක් හොඳ approach එකක් එතන. දැන් කොහොම හරි මම try කරනවා මෙතනදී දැන් මෙයාට queen side එකෙන් කාස කරන්න පුළුවන් විදිහට පොළඹවගෙන ඒකම අපිට පුළුවන් මේ bishop පොඩ්ඩක් අයින් කරගන්න. ඒකට අපේ අනිත් bishop develop වුණොත් අපේ රුක්ලා දෙන්න connected. ඉතින් එහෙනම් මම bishop d7 දාන්න බලාපොරොත්තු වෙන. මේ bishop එලවන්න හදන්නේ b5 කොටුයි. right මගේ opponent bishop ගන්නවා a4 වලට. මම මෙතන plans දෙකක් තියෙන එකක් තමයි මගේ ශක්තිමත් knight කෙන් මේ bishop එක කපලා එයාගේ knight එක කපලා පස්සේ මම queen attack කරනවා. ඒ විදිහට game එක play කරන එක තව plan එකක් තියෙනවා මෙතන. මගේ knight g4 දාලා මෙතන f2 attack කරන එක queen ගමන් මාර්ගයේ විවෘත වෙන නිසා මම දෙවෙනි plan එකට යනවා. මොකද එතනදී මේ 7 pawn මම කැපෙන්න දෙනවා bite attack විදිහට. අපි බලමු අපේ opponent මේ bite එකට එන උගලට sacrifice එකට අහු වෙයිද කියලා. right මගේ opponent ඒ sacrifice එකට අහු වුණා. ඉතින් මම දැන් එයාගේ bishop එක ගන්නවා. idea එක මෙතන f2 pawn කපන එක. හැබැයි එතන මට පොඩි මිස් කැල්කියුලේෂන් එකක් වුණා. එයාගේ queen තමයි හැබැයි defend කරනවා. එයාගේ මේ f2 square right. එතනදී ඔන්න අපේ opponent ආපහු මම හිතන වැරද්දක් කරා. අපි knight එක කපමු එයාගේ. ඉතින් pawn ගෙන් කපන්න ඕන right. මම මෙතන තෝරගන්නවා bishop cut c3 check එක. රජතුමාට check එක දෙනවා. queen මගේ bishop කැපුවොත් එහෙම මට queen cut f2 move එක තියෙනවා. එහම අපිටත් හරි පරිස්සමෙන් play කරන්න. මොකද මේ bishop කපන්නේ අනිවාර්යයි. නැත්නම් queen g7 checkmate. ඉතින් blunder එකක් වුණා කොහොම හරි. අපි බලමු මගේ opponent ගේ reaction එක. right. මෙතනදී මම හිතන්නේ අපිට queen cut f2 play කරන්න පුළුවන් check එකක්. රජතුමාට කොටු දෙකකට යන්න පුළුවන්. අපි බලමු මොන කොටුවට try කියලා. right. මෙතනදී මම හිතන්නේ අපිට game එක win කරන්න පුළුවන් knight d3 check එක කරා. මොකද ඊළඟ move එකේදී checkmate රජතුමා එතනට ගියාම queen cut c2 right. overall මම මේ game එක ගැන satisfied. මට ඕනම් පුළුවන් මේ වීඩියෝ එක අප්ලෝඩ් නොකර YouTube channel එකේ තව වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මේක publish නොකර. හැබැයි මම මේක publish කරනවා මොකද මෙතනදී මට මේ game එකේ mistake එකක් වුණා. ඇදීම් 18න් මම මේක දිනුවා. ඇදීම් 10න් දිනවන මම අනිවාර්යෙන් දන්නවා මෙතන මොකක් හරි ලොකු mistake එකක් වුණා. ඉතින් මම මේක analyze කරලා බලන්න ඕන. game review එකක් බලමු අරගෙන කොච්චර blunder සංඛ්‍යාවක් කරලා දෙනවද කියලා. මොකද ගොඩක් ලොකු accuracy එකක් මේකේ තියෙන විදිහ නෑ. right. අපිට එක miss win එකක් තියෙනවා. blunders දෙකක් වෙලා දෙනවා mistakes දෙකයි. red moves දෙකක් වෙලා දෙනවා අපේ අතින්. ඒ වගේම best moves හතරක් වෙලා දෙනවා.
ඉතින් මෙතනදී d5 තමයි last book එක මම C's play කරේ මෙතන pawn exchange කරන්න. right queen b6 mistake එකක්ලු අපිට ඊට වඩා improve වෙන්න තැනක් තියෙනවලු. queen c7 blunder එකක්ලු. right මේ knight අදින්න කියලා කියන්නේ. හැබැයි knight කොහෙටද අදින්න කියන එක තමයි ප්‍රශ්නේ වෙන්නේ. knight cut t4 knight cut t4 queen a5 check එක ආපහු knight c3 එච්චරම powerfulද? right අපිට knight cut t4 play කරන්න. දැන් idea එක වෙන්නේ මේ capture එක වුණාම මම හිතන්නේ අපි lines දාලා වුණා queen a5 එතන queen a5 play. දැන් knight දැම්මට පස්සේ idea එක වෙන්නේ bishop ගෙන් අපිට මේක කප් කරන්න ඕනේ ඊට කට් කරන්න ඕනේ ඊට පස්සේ queen ගෙන් කපන්න පුළුවන්. right ඒක මට මිස් වුණා ගේම් එකේදී කොහොම හරි මගේ opponent queen b මම play කර queen b6 ඊට පස්සේ knight c5 මගේ threat move වල queen attack කරා. ඒලා ආපහු blunder එකක් කරගත්තා knight g4 මෙතන queen මේක ආරක්ෂා කරනවා කියලා මට මේ එතන note උන්නේ නැහැ. වැඩ කරලා knight cut ඒක වැඩ කරනවා. ඒක threat vision කියලා අපිට ආවා. මේ අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ ඔන්න අපි 1200 ගානක return rate එකක් පහු කරන ගමන් ඉන්නේ. දැන් account එකේ return 1228යි. සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි.